ගැහැනුන් දේශපාලනයට පැමිණීමම අපිට මහත් ආඩම්බරයක් ගෞරවයක්. ඔබ සියලු දෙනාගෙන් අවසරයි. ආදරණීය අධිෂ්ඨානශීලී මෑණිවරුනි, සහෝදරියනි, දියණිවරුනි, ඔබ සියලු දෙනාගෙන් අවසරයි. අපි රට අනුරට මේ ආශිර්වාදය අපේ ගම් දනව්වල සිටින සියලුම සහෝදරියන්ගේ ඒ ආශිර්වාදය පැමිණ මෙතනට පැමිණි ඔබ සියලු දෙනාට අපේ ආදරණීය ගෞරවය ප්‍රණාමය පිළිගැනීම. ජාතික ජනබලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රීනි, එවැගේම ජාතික විධායක සභික හරිනී සහෝදරිය ඇතුළු අපේ මේ වේදිකාවේ සිටින සියලුම සහෝදරියන්ගේ අවසරයි. අපි හිතාගෙන ඉන්නවා එළඹෙන සැප්තැම්බර් 21 ලංකාවට සුවිශේෂී දිනයක් කියලා. හැබැයි ඒ වගේමයි අපි මතක් කරන්න කැමති, මේක මුළු ජාත්‍යන්තරයේම බලා සිටින ජයග්‍රහණයක්. දේශපාලකයන් විසින් බිඳවට්ටපු රට ගොඩ නගන දිනේ තමයි සැප්තැම්බර් 21. ඒ වෙනුවෙන් ඔබේ නියත ජයග්‍රහණය වෙනුවෙන් මේ තමයි කාන්තාවන්ගේ කැපකිරීම, මේ තමයි කාන්තාවන්ගේ වගකීම. ඒ කාන්තාව උර මතට ගත්තා අපේ රටේ අනාගතය රන් අකුරින් ලියන අවස්ථාව අපි උදා කරලා දෙනවා කියන එක. ස්වභාවිකව ගැහැණුන්ට සහ පිරිමින්ට විශේෂ වූ ඒ ලිංගිකත්ව වෙනස හැර වෙන කිසිම වෙනසක් සමාජයේ තියෙන විදිහක් නැහැ. හැබැයි අපි දන්නවා අපි ගැහැණු විහිව මත අපේ සමාජය ඇතුලේ යම් අසාධාරණ හිංසාවන්ට පත්වීම්, ආර්ථික දුබලතා අපි භුක්ති විඳා. අපේ සහෝදර වරුන්ට භුක්ති විඳින්න වෙන දුප්පත්කමට වඩා වැඩියෙන් ගැහැණු අපිට දුප්පත්කම දැනෙනවා. අපේ සහෝදරයන් හිංසාවට ලක් වෙනවට වඩා වැඩියෙන් ගැහැණු අපි හිංසාවට ලක් වෙනකොට භයානකයි, ඛේදජනකයි. ඇයි ඒ ගැහැණුන් තමයි මේ සමාජය පෝෂණය කරන්නේ. ඇයට සමානාත්මතාවයෙන් පිරි ආදරණීය පරිසරයක් ඇතුලේ ඇය තැබීම තමයි රටේ සංවර්ධනයේ ගාමක බලවේගයේ වශයෙන් අපිට හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. අපි දන්නවා අපේ ශ්‍රී ලංකා සමාජයේ ගත්තහම ගැහැණුන්ට විශාල කාර්යභාරයක් තිබෙනවා. මැදසාලේ, වත්තේ, පිටියේ, ගොවිපලේ, කම්හලේ, වැඩබිමේ මේ හැම තැනම කාන්තාවන්ට විශාල කාර්යභාරයක් තිබෙනවා. අපි ඒක හොඳින් අඳුනන ගැහැණු, අපි ඒක හොඳින් ඉටු කරන ගැහැණු, ඒ ගැහැණුන්ගේ නියෝජනය තමයි මේ තියෙන්නේ. ඒ නිසා අපි දන්නවා අද රටේ ගැහැණුන්ටම සුවිශේෂී වෙච්ච ප්‍රශ්න රාශියක් තිබෙනවා. හැබැයි පහුගිය දේශපාලකයන්ට ගැහැණු විශේෂ උනේ නැහැ. ගැහැණුන්ට සමානාත්මතාවයේ දීප විශේෂ උනේ නැහැ. ගැහැණුන්ගේ වටිනාකම, ගැහැණුන්ගේ ධෛර්යය ඔවුන් හඳුනාගත්තේ නැහැ. හැබැයි අපි දන්නවා මේ වෙනකොට ලංකාවේ පවුල් පිළිබඳ සංගණනයක් කරලා බැලුවම පවුල් 125ක්ම කාන්තාවන් ගෘහමූලිකයන් වෙන පවුල් තියෙන්නේ. ඒ අම්මලා, ඒ සහෝදරියන් තමයි තමන්ගේ දූ දරුවන්ගේ වැඩ කටයුතු කරමින්, ඒ ආර්ථික ක්‍රියාවලියටත් දායක වෙමින් මේ රට ජයග්‍රහණය කරා ගෙනියන්න මහන්සි වෙන්නේ. ඒ නිසා අපි දන්නවා අපේ සහෝදර සහෝදරියන් වෙනුවෙන් අපිට ජාතික ජනබලවේගයේ හැටියට විශාල කාර්යභාරයක් ඉටු කිරීමට තිබෙනවා. ඒ කාර්යභාරය ගැන බැලුවාම ලංකාවේ කාන්තාවන් වැඩ නොකරන තැනක් නැහැ. හැබැයි මේ හැම තැනකම කාන්තාවන් වැඩ කරන්නේ, ගැහැණුන් වැඩ කරන්නේ අසීමිත ප්‍රශ්න කන්දරාවක් මැද වෙන්න පුළුවන්. හැබැයි අපි අත්තරින්නෙත් නැහැ. අපි මේ හැම අවාසි සහගතම අවස්ථාවකට ධෛර්යයෙන් මූණ දෙන ගෑනු, කම්මලේ වැඩ කරන අපේ ආදරණීය සහෝදරියන් මේ රටට විශාල ධනස්කන්ධයක්, ආර්ථික සම්පතක් ළඟා කරන දෙන අය. අපි දන්නවා අපේ පාසල් පද්ධතිය තුළ, රෝහල් පද්ධතිය තුළ, ඒ විතරක් නෙවෙයි විශ්වවිද්‍යාල පද්ධතිය තුළ වගේම විදේශ සේවාවන් තුළත් වැඩිපුරම කාන්තාවන් තමන්ගේ ඒ ආර්ථික ශක්තිය රටට ළඟා කර දෙන කණ්ඩායමක්. එනිසා අපි මේ හැම කණ්ඩායමක් පිළිබඳවම ජාතික ජනබලවේගයේ හැටියට ඔවුන්ගේ අවශ්‍යතා සුරක්ෂිත කරන්නත්, ඔවුන්ට අවස්ථා ලබා දීම පිළිබඳවත්
අපි ප්‍රතිපත්ති සම්පාදනය කළා. මං කැමති පොඩ්ඩක් කතා කරන්න අපේ විශේෂ අවධානය යොමු වෙච්ච කණ්ඩායමක් තමයි අපි වෙනුවෙන් අපේ රටට විදේශ විනිමය ගේන්න පිටරට රස්සාවල් කරන අපේ ආදරණීය සහෝදරියන්. අපි දන්නවා මේ වෙනකොට 130කට වැඩි ප්‍රමාණයක් විදේශයන්හි කටයුතු කරනවා. ඒ අතරින් අපේ ආදරණීය සහෝදරයන් තමන්ගේ සේවය ලබා දෙනවා අපේ ආර්ථිකය ශක්තිමත් කිරීමට. හැබැයි ප්‍රශ්න තියෙන්නේ එක නෙමෙයි, මේ කාන්තාවන්ට මේ ගැහැණුන්ට ඒ නිශ්චිත තමන්ගේ අයිතිවාසිකම් ලබා ගැනීමට ඉඩ ලැබෙනවද කියන එක. අපි ටිකක් කතා කරලා බැලුවොත් අපේ කාන්තාව වහල් සේවයේ ඉන්නවා, ඇයට નિયમિત වැටුපක් හරියට නැහැ, ඇයට ආරක්ෂිතව පිටරටකට යන්න විදිහක් නැහැ. මේවායේ තිබෙන ඒ ප්‍රශ්න ටික අපි ජාතික ජනබල වේගයේ වශයෙන් විශේෂයෙන් සාකච්ඡා කරන්න ඕනේ. ඒ නිසා අපි යෝජනා කරා අපේ කාන්තාවන් ගැහැණුන් පිටරට ශ්‍රමිකයන් විදිහට යවනවා නම් ඒව කාටවත් ඕන හැටියට නෙමෙයි යවන්න ඕනේ. ඇයට හොඳ පුහුණුවක් දීලා හොඳ වැටුපක් දීලා ඒ වගේම ඇගේ ජීවිතය සතුටින් ගත කරන්න පුළුවන් විදියට විදේශයකට කාන්තාවක් යවනකොට ඒ අපේ රජය හරහා විධිමත් තානාපති සේවය හරහා අපේ කාන්තාවන් අපි පිටරටට යැවිය යුතු වෙනවා. ඒ වගේමයි ඇගේ අනාගතය පිළිබඳ ඒ ස්ථිරසාර විසඳුමකට එන්න නම් ඇය රැකියාව කරලා ලංකාවට ආවට පස්සේ ඇයට ජීවත් වෙන්න මාර්ගයක් අපි හදලා දෙන්න ඕනේ. ඒ නිසා අපි රජය වගේින් ඇයට විශ්‍රාම වැටුපක්, දායකත්ව විශ්‍රාම වැටුප යෝජනාවක් අපි හඳුන්වලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ විතරක් නෙමෙයි, අපි දන්නවා ඒ විදේශයන් එහි ඉන්න තානාපති සේවය මේ වෙනකොට ක්‍රියාත්මක වෙන හැටි. නමුත් ජාතික ජනබල වේගයේ හැටියට අපි විධිමත් ක්‍රියාශීලී ආදරණීය තානාපති සේවයක් ඔවුන්ට ලබා දෙනවා. අපි දන්නවා ඔවුන්ට ඉතා දුරබැහැරව තමන්ගේ තානාපති කාර්යාලවලට පැමිණීමට තිබෙන එක බොහොම කරදරයක් කියන එක. ඒ නිසා අපි ඒ තානාපති සේවය වඩා පහසුකම් සහිත සේවයක් බවට පරිවර්තනය කරනවා. ඒ විතරක් නෙමෙයි, අපි දන්නවා රැකියා නියෝජිත ආයතන මගින් අපේ කාන්තාවන් ඒ විදේශයන්ට යවනවා. ඒ වගේම රාජ්‍ය මගිනුත් විදේශයන්ට යවනවා. මේ පිළිබඳව අපි සොයා බලලා අපි දන්නවා කාන්තාවන් වඩා සුරක්ෂිත ගෘහ සේවයක් හෝ වඩා සුරක්ෂිත පුහුණු ශ්‍රමිකයන් ලෝකෙට යවන වැඩපිළිවෙලක් සාදා දීමට අපි ජාතික ජනබල වේගයේ හැටියට අපි කටයුතු කරනවා. ඒ විතරක් නෙමෙයි, ඔයගොල්ලෝ දන්නවා අපේ කාන්තාව වහල් ලිංගික සේවයට යවනවා. ඇයගේ ආරක්ෂාව පිළිබඳව වග කියන කෙනෙක් නැහැ. ඒ නිසා අපි හිතනවා අපිට මේ කාන්තාව ඉතා වැදගත්. ඒ නිසා ඒ වගේමයි යෝගේ තව පොඩි පැත්තක් තියෙනවා. පහුගිය සමීක්ෂණ වලින් පෙන්නනවා මේ කාන්තාව පිටරට ගියාට පස්සේ, අපේ ආදරණීය සහෝදරිය ගියාට පස්සේ ඒ පවුල් සංස්ථාවේ විනාශේ හේතු වෙලා තිබෙනවා, දරුව බලා ගන්න විදිහක් නැතුව. ඒ නිසා අපේ රටේ විදේශ විනිමය ගේන්න ගිය කාන්තාවත් ඔවුන්ගේ පවුලත් සුරක්ෂිත කරලා ඒ දරුව රැක බලා ගැනීම වගකීමෙන් ජාතික ජනබල වේගය ලබා ගන්නා බව මතක් කරන්න කැමතියි. ඒ නිසා මේ සැප්තැම්බර් 21 කියලා කියන්නේ අනුර සහෝදරයාගේ නියත ජය කියලා කියන්නේ සියලුම කාන්තාවන්ට සමානාත්මතාවයෙන් නීතිගරුකව ජීවත් වෙන්න පුළුවන් සමාජයක් බිහි කරන්නයි අපි ආවේ. ඒ නිසා මේ පණිවිඩය ගමට අරගෙන යමු, මේ පණිවිඩය අපේ නෑදෑයන්ට බෙදමු. අපි සක්‍රියව සැප්තැම්බර් 21 අනුර සහෝදරයා ජාතික ජනබල වේගය මාලිමාව දිනවන වැඩේට සක්‍රියව දායක වෙමු. ඔබට ශක්තිය ධෛර්යය ලැබේවා. බොහොම ස්තුතියි.